I just get so ආයුබෝවන්, thank you අයියේ. ජීවිතේ එළිය වුණා. Industries. Correct එකක් කනවද? මෙයාද? මෙයා හරි මියා හරි ඕන වීල් එකක් කියනවා අයින් වෙන්න. මේ හාවෙක් වගේද මං? ආයි දන්නේ. ඔබට ගැහුවොත් අපි දුවන්නේ. ඒ පොඩ්ඩක් ළඟට එන්න බං. මං නිකන් ශක්ති මට දාලා ශක්ති හැරුණා අනිත් පැත්තට. අක්කේ කැරට් එකක් කනවා? ඒ යන්න එපා බං. ඔය ඇතුළට එන්න බෑ. ඒ ගිෆ්ට් එකක් දෙන්න ඉන්නේ. අනේ ඉන්න. හරි ලැජ්ජශීලී අක්කා කෙනෙක්. කතා කරන්න පුළුවන් කටක් තියෙනවනේ. අර මියා කෑවේ බෑ. එයා කැරට් ඔබන්නේ යනවා. මොකද්ද? එයා ෆලෝ කරලා නෑ දැන් ෆලෝ කරන්න. ජය වේවා මෙයා ෆලෝ කරලා නෑ. ඔයාලා ෆලෝ කරන්න කැරට් වලයක් කන්න. ඒ නම් කියන්න එපා. එයත් එක්ක ඉන්න කියනවා. නෑ ඌ මූ මටත් කෑ ගැහුවොත් එහෙම අවුල්නේ. වරුවක් සමග වරුවක් සමග ඈ නේ වැරදුනා. ඌ හොඳ නෑ දාන්න ටික් ටික් දාන්න එනවා. මොකද්ද? එක්ස් ද හොඳ මියාද හොඳ? එක්ස් හොඳයි නේ. ආ එක්ස් හොඳයි. මං ඔයාලට දෙයක් කියන්නම් දරුවෝ. ලස්සන ගෑනු ළමයෝ කවදාවත් ඔයාගේ හොඳම යාළුවා කැත කෙල්ලෙක්ව දාගන්න එපා. ඇයි කියලා මං පස්සේ කියන්නම්. බලන්නකෝ මේ වීඩියෝ එක ඔයාලට තේරෙයි. එන්න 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 එන්න. ඒ කතා කරලා යා. අර යා. පාර මැදින් බෑ අයින් වෙනවා. එක්ස්ටද ආදරේ මියාටද ආදරේ? එක්ස්. එක්ස්ට? ඒ මූ හරියන්නේ. එතකොට මේ ෆෝන් එකේ ඉන්න කෙල්ලා පවුනේ බං. මේ වීඩියෝ එක කවද එඩිට් කරලා දාන්නේ අයියේ? උත්තරේ දන්නේ. ඉතින් තව ටිකයි. 200,000ට තව ටිකයි. කට්ටිය රිද්දෙව්වට මං 200,000 ගහනවා ළඟ ළඟම. තව 4000 තියෙන්නේ. එක්ස්ටද ආදරේ මියාටද ආදරේ? කාටද ආදරේ නේ? ආදරේ එපා. ආදරේ වේදනාවක් නේ. කැරට් එකක් කනවා. මියා වඳුරන්. නෑ නෑ. ඈ? හොඳ ළමයෙක්. අයියෝ දුවන්න එපා. ආයුබෝවන් වළක්කම් පොඩ්ඩක් කතා කරලා. මියාටද කැමති මටද කැමති? මටලු කැමති. අනාගතේ හොඳයිනේ. සිග්නල් තියෙන්නේ ෆලෝ කරලා තියෙන්නේ. අයියේ පේන ගන්න. නැත්තම් දුන්නේ නෑ කියනවනේ. හරි. Thank you බුසර්නයි. ජය වේවා. අයියේ පොළොවේ ඈ? පොළොවේ. ආ තියෙනවා. ආ මල්ලි. ෆලෝ කරලා තියෙන්නේ. ෆලෝ කරලා තියෙන්නේ. Thank you බුසර්නයි. ජය වේවා.